වගේම කොච්චි කරලා කියනවා මෙතන බෑන්ඩ් එකේ. මේ ඉන්නේ මේ පැත්තේ ඉන්නේ මේ ෂෝන්. ශාමෙන් සහ ෂෝන්. දැන් නිකන් ඔයගොල්ලෝ ගෙස් කරන්න බලන්න මෙයාගේ මේ කවුද කියලා. නංගිද? අක්කා. අක්කයි මල්ලි. තව උත්තර දෙන්න තව. කවුද? අම්මයි දුවයි පුතයි. අම්මයි පුතයි මේ ඉන්නේ. ආ නිකන් කෑල්ල වගේ ඉන්නවා නේ. ඉතින් මේ තරම් දක්ෂ සැක්සෆෝන් වාදනය කරන පුතෙක් ශාමෙන්ට ඉන්න එක ගැන අපි හරි සතුටුයි. මොකද මේ වගේ දක්ෂයන් බිහි කරන්න හරි අමාරුයි. ඉතින් මම කිව්වා මට මේ පුතාව ලංකාවට ගෙනියන්න දෙන්න කියලා. මට ස්කොලර්ෂිප් එකක් දෙන්න. බොහොම සතුටෙන් කැමති වුණා මේ ශාමෙන් ලංකාවට ගෙනියලා මෙයාව හොඳට ට්‍රේන් කරලා ආපහු මෙහාට එන්න. Thank you, thank you. ඉතින් ශාමෙන් ඔන්න මම ඔයාලට පොරොන්දුවක් දුන්නා. මේ 100 ගානක් සෙනඟ ඉස්සරහා ඒ පොරොන්දුව මං ඉෂ්ට කරන්න පුතාව එවන්න මං එයාව බලා ගන්නවා. Thank you.